ආයිබන් සුබ දවසක්. මම අද මොටර්සයිකල් ව්‍යාපාරය පිළිබඳව පොඩි වීඩියෝ එකක් කරනවා. පහුගිය කාලේ මොටර්සයිකල් මිල ශීඝ්‍රයෙන් ඉහළ ගියා. නමුත් මේ වෙනකොට 2022 අවුරුද්දේ අන්තිම මොටර්සයිකල් මිල ශීඝ්‍රයෙන් පහළ යනවා. පහුගිය කාලේ තරුණ කොටස් part time job එකක් විදියට මේ මොටර්සයිකල් ව්‍යාපාරයට යොමු වෙලා යම් කිසි මුදලක් උපයාගත්තා. නමුත් මේ වෙනකොට ගෙවල් වල ඒ වගේම shop වල මොටර්සයිකල් ගොඩ ගැහිලා මගේ ළඟත් මොටර්සයිකල් කීපයක් තියෙනවා. ඉල්ලුම් කරුව නැහැ. විකුණා ගන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. මොටර්සයිකල් මිලත් ලක්ෂ 6ට වඩා ඉහළ මුදලකට විකුණන මොටර්සයිකල් ලක්ෂ 1.5 2 වගේ මුදලකින් පහළ ගිහිල්ලා තියෙනවා. ලක්ෂ 5ට වඩා අඩු මොටර්සයිකල් රුපියල් 50000 ලක්ෂ වගේ මුදලකින් අඩු වෙලා තියෙනවා. අපේ රටට මොටර්සයිකල් ආනයනය සිදු නොකලත් මේ වෙනකොට මොටර්සයිකල් අතිරික්තයක් තියෙනවා. ඉල්ලුම් කරුව නැහැ. ඉතින් මම මේ පහුගිය කාලේ බිස්නස් කරපු තරුණ කොටස් වලින් ඉල්ලා සිටින්නේ part time job එකක් විදියට මේ ව්‍යාපාරය කරත් ඔබට සුදුසු රැකියාවක් සොයාගන්න ලබන අවුරුද්දෙත් ඒ කියන්නේ 2023 අවුරුද්දත් මේ ව්‍යාපාරයට එච්චරම සුබ නැහැ. තවදුරටත් මොටර්සයිකල් මිල පහළ යාවි. ඒත් එක්කම මොටර්සයිකලයක් මිලදී ගන්න කවුරු හරි ඉන්නවා නම් ඔබ ලබන අවුරුද්ද වෙනකන් ඉන්න. පහුගිය කාලේ මිලටම වගේ අඩු මුදලකට ඔබට ලබන අවුරුද්ද තුල මොටර්සයිකලයක් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හේතු වලට ගොඩක් බලපෑවා රටේ පවතින ආර්ථික තත්ත්වය, පොලි අනුපාත ඉහළ යාම, ඒ වගේ කාරණා. ඉතින් මම ඔබට මේ පොඩි පැහැදිලි කිරීමක් සිදු කරේ රටේ පවතින තත්ත්වය මොටර්සයිකල් ව්‍යාපාරයට අද සිදු වෙලා තියෙන දේ පොඩි දැනුවත් කිරීමක් කරන්න. ඔබට ගොඩක් ස්තුතියි.